2009 මුලින්ම ICT විෂය ලංකාවට හඳුන්වා දුන්නු අවස්ථාවේ උසස් පෙළ විෂය නිර්දේශයට මම කිරිබත්ගොඩ පටන් ගත්ත පන්තිය මේ වෙනකොට 17 වසරක් ගත කරලා අපි ඉහළ ප්‍රතිඵල ගණනාවක් හිමි කර දීලා සිය ගණනක් දරුවන් විශ්වවිද්‍යාල වලට ප්‍රවේශයන් ලබා දීමට උපකාර කරලා හැම විෂය ධාරාවකම දරුවන්ට විශ්වවිද්‍යාල ප්‍රවේශ අවස්ථාවන් වලට සපෝට් එකක් ලැබිලා තියෙනවා මේ දක්වා. 2028 A level, ඒ කියන්නේ මගේ 18 වෙනි මේ කිරිබත්ගොඩ 18 වෙනි උසස් පෙළ කණ්ඩායමට ඔයාට සම්බන්ධ වෙන්නයි මේ ආරාධනා කරන්නේ. එතකොට මාර්තු මාසේ 7 වෙනිදා සෙනසුරාදා උදේ 8ට පටන් ගන්නවා. ඒ 8:10 ක්ලාස් ටයිම් එක අවුරුදු දෙකම ඒ විදිහට පර්මනන්ට් ටයිම් එක ස්ථිර වේලාව විදිහට යනවා. ඉතින් සම්බන්ධ වෙන්න පුළුවන් ආරම්භයේ ඉඳන්ම පළවෙනි යුනිට් එකේ ඉඳන්ම කිසිම මූලික දැනුමක් අවශ්‍ය නෑ. ඔයා ICT O level හැදෑරුවද නැද්ද, ICT O level කරත් ඔයා කළේ මොන තත්ත්වෙන්ද, හරි, ඒ කිසිම දෙයක් මේ A level වලට අවශ්‍ය නෑ. මොකද හේතුව හැම දෙයකම මූලික පදනම අපි මේ පන්තිය තුලින්ම නිර්මාණය කරගෙන යනවා. ඔබ මොන මට්ටමේ හිටිය දරුවෙක් වුණත් අපේ පන්තියට සම්බන්ධ වෙන්න පුළුවන්. ICT A level English medium Sinhala මාධ්‍ය. ඔයා ICT මොන මාධ්‍යයෙන් හැදෑරුවත් ඔයාට ඉතුරු සබ්ජෙක්ට්ස් දෙක වෙන ඕන මාධ්‍යයකින් හදාරන්න පුළුවන්කම තියෙනවා. ඒ කියන්නේ සරලව කියනවා නම් ICT English වලිනුත් සිංහල වලිනුත් පුළුවන්. අනිත් විෂයන් දෙක වෙනත් මාධ්‍යයකින් හැදෑරුවා කියලා ප්‍රශ්නයක් නෑ. ඉතින් මේ ක්ලාස් එකත් ඒ ඉංග්‍රීසි මීඩියම් සහ සිංහල මාධ්‍ය කියන දරුවන් දෙගොල්ලන්ටම තමයි මේ පන්තිය තියෙන්නේ. ඒක පසුගිය වසර 17ේම අපි ගමන් කරපු ඒ ගමන් මාර්ගයම තමයි ඊළඟ 18 වෙනි ගෲප් එකටත් සම්බන්ධ වෙන්නේ. හරි, එහෙමනම් අපි 2028 පන්තියෙන් මාර්තු 7 වෙනිදා හම්බෙමු.